ඔයාට දිනන්න පුළුවන්. දිනන්න පුළුවන් කියලා විශ්වාසය හදාගන්න. පරාජය කියන දේ විශ්වාස කරන්න එපා. ඒක බොරුවක්. අනුන් මත නොව තමා මත සිහින පැල කරන්න. අනුන්ගේ වගාවකට පොහොර දමන එක නතර කරන්න. තමාගේ පාත්තියට පොහොර දමන්න. ඉලක්කයක් හදාගන්න. ඒක වෙනුවෙන් රහසේ වැඩ කරන්න. දුක් විඳින්න. මහා රාත්‍රියේදීත් මහා පාන්දරත් මහා ධෛර්යයෙන් වැඩ කරන්න. වැඩ කිරීමෙන් පමණයි සිහින සැබෑ වෙන්නේ. අතනට මෙතනට වැඩක් නැතුව යන්න එපා. අරයට මෙයාට වැඩක් නැතුව කතා කරන්න යන්න එපා. අරයාගේ මෙයාගේ වැඩ අපට වැඩක් නැහැ. දැන් ඔයාගේ වැඩ ගැන හිතන්න. ඔයා පුබුදවා ගන්න ඕනි ඔයාවයි. හැමෝම යාළගේ කුණු දමන ඩස්බින් එකක් වෙන්න එපා. ඔයා මුතු එකතු කරන කෙනෙක් වෙන්න. දෙවියන්වත් අත තියන්න බයයි ආත්ම ශක්තියෙන් පිපීගෙන එන ජීවිතයකට. මේ දෛවය වෙනස් කරන්න. මේ ඔයාගේ කතාව නොවෙයි අලුත් කතාවක් ලියන්න. ඒ අලුත් ජීවිත කතාවේ පළවෙනි පරිච්ඡේදය දැන්ම ලියන්න. ඔයාටම තමයි ඔයාගේ කතාව ලියන්න වෙන්නේ. ඒ නිසා අද උදා වූ දිනය ඔයාගේ කතාවේ අකුරක් හරි ලියන දිනයක් කරගන්න. ශක්තිය වඩවා ගන්න. නෙගටිව් සියල්ලෙන් ඈත් වෙන්න. පොසිටිව් වෙන්න. එදාට මේ කියන සැනසීම ලැබෙයි. ජීවනයේ ප්‍රභාෂවරයකින් පිපෙන්න. ජයම වේවා. සුබ දවසක්.